අද විශ්ම ලෝකයේ YouTube channel එක තුලින් අද ඔයා වෙත මම අරන් ඉන්නේ ලෝකේ තියෙන විෂම කෑම වර්ග 5ක් ගැන. ඉතින් මේ කෑම වර්ග පහේ වැඩිදුර විස්තර දැනගන්න දිගටම වීඩියෝ එකත් එක්ක සෙට් වෙන්න. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු වීඩියෝ එකට මොනවද මේ කෑම වර්ග 5 කියලා. නම්බර් 1 විදියට ගත්තොත් මේක තමයි මේ ෆූගු කියන මාළු විශේෂය. එහෙමත් නැත්නම් මත්ස්‍ය විශේෂය. ඉතින් මේක මේ ෆර්ෆිෂ් කියලත් ඉංග්‍රීසි භාෂාවෙන් හඳුන්වනවා. ඉතින් මේ ෆූගු කියන්නේ මේකේ ජපන් වචනය. ඉතින් මේ ෆූගු වලින් පිළියෙල කරන ආහාර සමහර වෙලාවට මාරාන්තික විෂ වෙන්න පුළුවන්. මේක සිද්ධ වෙන්නේ මේ මාළු උයන කෙනා අනුව. ඒ කියන්නේ මාළු පිසින කෙනා අනුව. ඒ කියන්නේ මේ මාළු විශේෂය පිළියෙල කරන්න විශේෂ පුහුණුවක් අවශ්‍ය වෙනවා. මේ මාළුවාගේ ඩිම්බකෝෂ, බඩවැල් අක්මාව වගේ කොටස් සයනයිඩ් වලටත් වඩා ගොඩක් මාරාන්තිකයි. එතකොට හිතාගන්න පුළුවන් කොච්චර දරුණුද මේ විෂ කියලා. ඉතින් කොච්චර මාරාන්තිකද කියනවා නම් ආල්පෙනිත් උඩකට ගන්න පොඩි විෂ පොඩ්ඩකට පුළුවන් මිනිසුන් 30 දෙනෙක් විතර එකපාර සිහිසුන් කරන්න. ඒ කියන්නේ මරා දමන්න උනත් පුළුවන්. අංශභාග තත්ත්ව පව ඇති වෙන්නත් පුළුවන් වැරදි ලෙස පිළියෙල කරපු ෆූගු ආහාරයට ගැනීමෙන්. ජපන් සූපවේදියෝ තමයි මේ ගොඩක් මේ ෆූගු මත්ස්‍ය ආහාර කියන්නේ පිළියෙල කරන්නේ. මේ ජපන් සූපවේදියෝ මේ ෆූගු පිළියෙල කරන්න අවුරුදු ගණනාවක් පුහුණුවීම් කරලා තමා බලපත්‍රයක් ලබා ගන්න. ඉතින් ඔයාලට හිතෙන ඇති මෙච්චර විෂ නම් ඇයි මේ ෆූගු මත්ස්‍ය ආහාරයට ගන්න කියලා. ජපන් දෙසිය හුඟ දෙනෙක් මේ ෆූගු මත්ස්‍ය ආහාරයට ගන්නවා. ඉතින් වැරදි විදියට පිළියෙල කරපු ෆූගු මත්ස්‍ය ආහාර නිසා සෑම වසරකම බොහෝ දෙනෙක් මිය යනවා. ඉතින් වාර්තාවලට අනුව සෑම වසරකම දල වශයෙන් ෆූගු මාළු ටොන් 10000ක් විතර මේ වැසියෝ පරිභෝජනය කරනවා කියලා තමයි අපට වාර්තා වෙන්නේ. නම්බර් 2 විදියට කතා කරමු මේ ජැමේනිකාවුන්ගේ ජාතික පළතුර වන ඇකී කියන පළතුර ගැන. ඉතින් මේක ආහාරයට ගන්න එක හුඟක් භයානකයි. ඒ වුණාට මේක ජැමේනිකාවුන්ගේ ජාතික පළතුර. ඉතින් මේ ඉදුණු ඇකී කෙඩිවල හයිප්ලොග්ලිසින් නම් විෂ අඩංගු වෙනවා. ඉතින් මේ පළතුර ආරක්ෂාකාරීව ආහාරයට ගන්න නම් ගහෙන් ගිලිහෙන කන්ම ඉන්න වෙනවා. සාමාන්‍ය පළතුරක් වගේ කඩලා පස්සේ ඉදවලා කන්න හොඳ නැහැ. තව මේ ඇකීවල තියෙනවා බීජයක්. මේ බීජයේ වටේ තියෙන ක්‍රීම් පාට මාංශලමය කොටස විතරයි ආහාරයට ගන්න කියලා කියන්නේ. මේකේ බීජය හුඟක් විෂසහිතයි. ඉතින් මේ ඇකී පළතුර අපට උයලා කන්නත් පුළුවන්. මේක අතර කලින් කිව්වා වගේම වැරදියට පිළියෙල කරලා කෑමට ගත්තොත් කෝමා හෝ මරණයකට පවා අත් වෙන්න පුළුවන්. කොහොම වුණත් මේ ඇකී පළතුර තමයි ජැමේනිකාවුන්ගේ ජාතික පළතුර වෙන්නේ. නම්බර් 3 විදියට කතා කරන්න යන්නේ මේ එල්ඩබෙරි කියලා පළතුරක් ගැන. ඇත්තට මේ ජෑම්, වයින්, තේ, සිරප් සහ අතිරේකවල බහුල භාවිත වන එල්ඩබෙරි සම්පූර්ණයෙන්ම ඉදුණු පසු හෝ සම්පූර්ණයෙන්ම නිසි ලෙස පිසිනලා හදනම් පමණක් කැමට ගන්න තමයි කියලා කියන්නේ. කොහොමුණත් මේ එල්ඩබෙරි කොළ, අතු සහ බීජවල සයනයිඩ් මාරාන්තික මට්ටමකට පවතිනවා. මේවත් හොඳින් ඉදුණාම තමයි කැමට ගන්න ඕනේ. මේ කෑම විශාල වශයෙන් කන්න හොඳ නැහැ. එහෙම කෑවොත් කම්පන, කෝමා වගේ රෝග තත්ත්වවලට මුණ පාන්න සිද්ධ වෙනවා. වැරදියට සකස් කරපු එල්ඩබෙරි යුෂ වයින් හෝ තේ කෝප්පයක් පමණක් රෝගාතුර වීමට පමණක් බලපාන බැවින් විදුරු 5ක් පමණ බීමට ගත්තොත් මරණය පවා අත් දෙන්න ඉඩකඩ තියෙනවා. ඉතින් මේ පළතුරත් ගොඩාක් භයානක පළතුරක්. නම්බර් 4 විදියට ගත්තොත් ඒ තමයි මේ කසාවා කියන කෑම වර්ගය. මේ කසාවා කියන කෑම වර්ගය පුඩින් විෂ, කේක්, චිප්ස් වගේ දේවල් හදන්න යොදා ගන්නවා. නමුත් මේ කසාව වල කොළ සහ මුල් වලට මාරාන්තික සයනයිඩ් නිපදවන්න පුළුවන්. විෂ වීම වළක්වා ගන්න මේවා ටීන් කරනවා. තවද මේවා කෑමට ගන්න කලින් හොඳින් පිස ගන්නත් අමතක කරන්නේ නෑ ඒ කට්ටිය. කසාව ප්‍රධාන වශයෙන් වර්ග දෙකකුත් තියෙනවා. මේ පැණි රස ඒවා කියලා සහ කටුක ඒවා කියලා. නමුත් කටුක කසාව වල විශාල විෂ ප්‍රමාණයක් අඩංගු වෙනවා. මේවා හොඳින් පිරිසිදුව පිසගත යුතු වෙනවා. මේවා හුඟක්ම කන්නේ ඕස්ට්‍රේලියානු වැසියන්. මේවත් නිසි ලෙස අනුභව නොකළහොත් ජීවිතේ පවා හානි වෙන්න ඉඩකඩක් තියෙනවා. ඉතින් මේ කෑම වර්ගයත් ගොඩක් සයනයිඩ් වලට සයනයිඩ් පැත්තට බර කෑම වර්ගයක්. ඉතින් නිසි ලෙස පිළියෙල කරගෙන ආහාරයට ගන්න කියලා ඒ කට්ටිය මතක් කරලා තියෙනවා. ඉතින් අවසාන වශයෙන් විශ්ම ලෝකෙ තුලින් ඔයාලට ගේන කෑම වර්ගය තමයි මේ රුබාබ් කියන කෑම වර්ගය. ඉතින් මේක ෆයි පැලෑටි කියන අන්වර්ධනාවෙනුත් හඳුන්වනවා. මේ කෑම වර්ගයේත් අඳුරු පැත්තක් තියෙනවා. මේක බේක් කරනකොට එහෙමත් නැත්නම් පුලුස්සනකොට හෝ එහෙමත් නැත්නම් පිසිනකොට මේ වගේ කොළ භාවිතා කරන්න හොඳ නැහැ. ඒ කියන්නේ ගස්වල කොළ භාවිතා කරන්න හොඳ නැහැ. මොකද ඒ කොළ වලට ඔක්සිලික් අම්ලය බොහෝ වශයෙන් තියෙන හින්දා. මේ අම්ලය මිනිස්සුන්ට හුඟක් අහිතකර අම්ලයක්. ඉතින් මේ අම්ලය ශරීරගත වුවහොත් මරණය පවා වැළඳ ගන්න
අවස්ථාවක් තියෙනවා. මේ රුබාබ්බුණත් හරියට පිළියෙල කරන ආහාරයට ගන්න ඕනේ. ඉතින් හරියට පිළියෙල නොකර ආහාරයට ගතොත් සංවේදනයේ ඔක්කාරය උගුරේ දැවෙන වේදනාව පාචනය අක්ෂි වේදනාව වගේ රෝග තත්ත්ව ඇති වෙන්න පුළුවන්. හුස්ම ගැනීම පො අපහසුයගේ අවස්ථා එම්මටයි. ඉතින් මේ ඔක්සිලික් අම්ලය වකුගඩුවල වඩාත් බැරෑරුම් ලෙස ගල් හැදෙන්න හේතු වෙනවා. මේ කනිජ ලවණ හා අම්ල ලෙස මේක ශරීරය තුළ තැන්පත් වෙනවා. කොහොමුණත් රුබාබ් ආහාරයත් උග්‍ර විෂ සහිත ආහාරයක්. ඉතින් කවුරු කොහොම මොනව කිව්වත් මේ කෑම වර්ගත් ලෝක මිනිස්සු ගොඩක් ආහාරයට ගන්න කෑම වර්ග පහක්. හැබැයි මේ වගේ විෂ තීරණය වෙන්නේ මේවා පිසින ආකාරය අනුව කියලා තමයි කට්ටිය කියන්නේ. තව මේ වගේ ගස්වල කොළවල අතු මුල් බීජ වගේ දේවලුත් විෂ සහිත වෙනවා. ඉතින් මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන්නේ නැති අනිවාර්යයෙන්ම මේ වගේ අලුත් ලෝකයේ ගැන වීඩියෝස් ඔයාලට ඉදිරිපත් කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යයෙන්ම විශ්ම ලෝක YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලකට ගෙන්න ගන්න පල්ලෙහා තියෙන bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවතත් ළඟදිම දවසක හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ ගමන්.